හෙලෝ ගයිස් ඔන්න ඉතින් මේක තමයි මගේ දෙවෙනි අප්ඩේට් එක මේ තමයි අද වෙනකොට මේ Apple පැල ටික දකින්න තියෙන විදිය මේ මම කලින් වීඩියෝ එකේ පෙන්නලා තියෙන ග්‍රැනි ස්මිත් වර්ගයේ Apple පැල ටික ඉතින් මේව නම් දවස් 6ක් වගේ තමයි තාම වයස තියෙන්නේ මේවා සාමාන්‍ය කඩේකින් ගත්ත Apple ගෙඩියක් පැල කරලා තමයි මේ පැල ටික අරන් තියෙන්නේ මේවට නම් දවස් 13ක් වයසයි එතකොට මේකට මාසයක් විතර වයසයි මේකේ මම හිතන්නේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා තාම මාසයකට පස්සේ එකම විදියට තමයි තියෙන්නේ හැබැයි මේ අනිත් පැල සේරම හොඳට හැදිලා තියෙනවා ඉතින් මේ ලොකු අමාරු දෙයක් නෙමෙයි මේක කරන එක ඕගොල්ලන්ටත් ඕනනම් පුළුවන් ගෙදරම පැල කරගන්න කවදාවත් ඇපල් ගෙඩියක් කෑවට ඉතින් ඕක ඇටට විසික් කරලා දානවා මිසක් කවුරුත් පැල ගන්න try කරලා නැහනේ අනික මේ වගේ රස්නේ රට ගණන් ටිකක් විතර අමාරු වැඩක් තමයි ඉතින් ඇපල් පැලයක් හදාගන්න එක හැබැයි අමාරුත් නෑ මට මේ ඇපල් ඇට පැල කරගන්න ගියේ දවස් 2යි සාමාන්‍යයෙන් ඇපල් පැල කරගන්න නම් සති 3ක් 4ක් වගේ යනවා මං ඊට වැඩි ලේසි ක්‍රමයක් හොයාගත්ත මේ ඇපල් ටික පැල කරගන්න දවස් 2ක් 3ක් වගේ යනකොට මේ ඔක්කොම පැල කරගන්න පුළුවන් ඉතින් මම ඉස්සරහට ඒවා කියලා දෙන්නම් කොහොමද පැල කරගන්නේ එතකොට මොනවද පස් මාධ්‍ය සකස් කරගන්න විදිහ හැමදේම ඔයාලා කැමති කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා තියාගන්න අප්ඩේට් එකේ ඉන්න මම දිගටම වීඩියෝස් දානවා